தலைத்துல முக்காது. சூட்டி பழத்துரு, சூட்டி பழத்துரு. අත්තන කිව්වොත් ඒක මේ පළතුරුකට එන්නේ නැහැ නේ. මේගොල්ලෝ ලෝක අමාරුක දෙන්නනේ අපි නේද? මේ අම්බේ අන්නාසි. Hello hi friends ඉතින් කොහමද හැමෝටම talk with Chanu දැන් හරියටම ඉන්නේ පාදැනිය කියන තැන ඉන්නේ. ඊයේ මම comment එකක් කියවුවා. කියවුවට පස්සේ ඇත්තටම මට දැනගන්න ලැබුණා මගේ වැඩසටහන් හරහා ගොඩක් අය දැනුම වර්ධනය කරනවා ඒ වගේම තමන්ගේ වටිනා කාලය ප්‍රයෝජනවත් ලෙස ගත කරගෙන තිබෙනවා ඒ වගේම අමතක වෙලා තියෙන මතකය ආපහු අවදි කරලා තිනවා මම මේ වැඩසටහන කරන හින්දා ගොඩක් අය මේකෙන් ප්‍රයෝජනයක් ලබනවා කියලා හිතාගෙන සතුටින් අද අපි නතර වෙන අයට අපි දෙනවා ලස්සන පෑනක් උත්තර දෙන අයට අපි දෙනවා ස්මාර්ට් පෑනක් ඉතින් මේකෙන් ගොඩක් දේවල් පුළුවන් මම ඉස්සරහට කියන්න මොනවද කරන්න ඕනේ කියලා මේ පෑනේ මොනවද කරන්න පුළුවන් කියලා මම කියන්නම් ඉතින් අද අහන ප්‍රශ්න තමයි කවුරු හරි මට කමෙන්ට් එකක් දාලා තිනවා අයන්නෙන් පටන් ගන්න පළතුරු පහක් අහන්න කියලා මට කමෙන්ට් එකක් දාලා තිනවා මම අහලා තිනු විදිහට මමත් දන්නවා පළතුරු පහක් අයන්නෙන් පටන් ගන්න අයන්න අකුරෙන් පටන් ගන්න පළතුරු පහ දන්න කෙනෙක් ඉන්නවනම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න අපි යන් වීඩියෝ එකට මහත්තයෝ අයිබෝන් මම ටෝක් විත් චාන YouTube channel එකෙන් දැනුම වර්ධනය කරන්න ප්‍රෝග්‍රෑම් එකක් කරනවා. අද පුංචි ප්‍රශ්නයක් අරන් ආවා. දන්නවනම් උත්තරේ කියන්න. නැත්නම් මම කියලා දෙනවා. ආ. අයන්න කුරෙන් පටන් ගන්න. ඔව්. පළතුරු පහක් කියන්න ඕන. අයන්න කුරෙන්. ඔව්. කියන්න. අම්බේ. එකයි. 90දා. දෙකයි. අන්නාසි. තුනයි. මම කියන්නේ දැන්. කියන බලන්න ඇම්බරල්ල ඇම්බරල්ල නෑ ඈවෙන්න බෑ අයන්න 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 අම්බ අන්නාසි අම්බ අන්නාසි අනෝදා අනෝදා ජම්බු ආ නෑ නේ අන්නාසි පළතුරු මේ වෙන්න ඕනේ නේද ඔව් පළතුරු වෙන්න ඕනේ ආ ඒක තමයි ඒක තමයි අත්තන කිව්වොත් ඒක මේ පළතුරුකට එන්නේ නැහැ නේ මේගොල්ලෝ ලෝක අමාරුක දෙන්නනේ අපි නේද මේ අම්බේ අන්නාසි මේ ඒක නෙමෙයි ඇත්තටම කොහොමද මගේ වැඩසටහන හොඳයිද අවංකව වැඩසටහන හොඳයි මේ කට්ටිය අමාරු විදාන හිටපොම හොඳයි අවංකව නෑ මම මේ වැඩසටහන කරන්නේ ඇත්තටම දැන් මම විවිධ ගම්වලට යනවා ඔව් ඉතින් අපේ සමාජයේ ඇවිල්ලා අපේ ළමයි ඉගෙනගෙන තියෙන්නේ පොත්වල තියෙන අධ්‍යාපනය පත්තරවල තියෙන අධ්‍යාපනය විතරයි එතකොට කවුරු හරි කෙනෙක් දැනුම වර්ධනය කරන්න විනාඩියක් ඉන්න පුළුවන්ද කියලා ඇහුවොත් ඒගොල්ලෝ දුවනවා හේතුව ඇයි දන්නවද අපිට උත්තරේ කියන්න බැරි වුණත් අපි නෝන්ඩි වෙනවා කියලා හිතනවා ඒ වුණාට එතන ගුරුවරු හරියට ළමයින්ට උගන්වලා නැහැ ඔයාලා එතන නෝන්ඩි වෙනව නෙමෙයි නොදන්න දෙයක් එතන ඉගෙන ගන්නවා ඔයාලා දන්නේ නැති වුණාට අහපු ප්‍රශ්න අහපු කෙනකින් අහන්න ඒකට උත්තරේ මොකද්ද කියලා එතකොට කියලා දෙනවා එතකොට දැනුමක් වර්ධනය වෙනවා කියලා ඒ අධ්‍යාපනයේ අපේ ළමයින්ට දීලා නැහැ ඉතින් ඒ වගේ දෙයක් දෙන්න මම මේ වගේ වැඩසටහනක් මම කරනවා ඒ වගේම දැන් අපි දැන් අයන්න කුරෙන් පටන් ගන්න පළතුරු පහක් තියෙනවද දන්නේ නැහැ එතකොට මේකේ කියපු ගමන් අපේ මොළේ ටිකක් වර්ධනය වෙනවා ඒ වගේම සතුටක් ලැබෙනවා නේද එතකොට දැනුම වර්ධනය වෙනවා ඉතින් මේ වගේ වැදගත් වැඩසටහනක් කරන්න ඕනේ හින්දා මම මේ වගේ ප්‍රෝග්‍රෑම් එක කරන්නේ මහත්තයාගේ නම මොකද්ද ප්‍රේමරත්න මොනවද කරන්නේ මම ටේලර් ෂොප් එකක් කරන්නේ ටේලර් ෂොප් එකක් කරන්නේ හරි අයන්නෙන් පටන් ගන්න පළතුරු තමයි අනෝද කිව්වා අන්නාසි කිව්වා අඹ අඹ එතකොට තව දෙකයි නමතුනේ ඔව් අලිපේර අලිපේර තව එකක් තියෙනවා ඒක තමයි විශේෂ පළතුර ඒක දන්නේ නෑනේ වටිනව නේද එහෙනම් වටිනවා කියන්නේ හරි මගේ ප්‍රෝග්‍රෑම් එකට සහභාගී වුණ නිසා මේක පොඩක් අල්ලගන්න මම ඔයාලට පුංචි තෑග්ගක් දෙනවා හරි ගෙදර ඉස්කෝල ළමයි ඉන්නවද ඉස්කෝල ළමයි නෑ හැබැයි නෑ නේද ඔව් මම ඔයාලට දෙනවා ස්මාර්ට් පෑනක් හා මේ පෑන දන්නවද මොකද්ද කියලා දන්නේ නෑ මේ පෑන ගොඩක් වටිනවා සල්ලි වලට දීලා ගන්න ෆෝන් වල තියෙනවා ටච් පෙන් එකක් එතකොට ඒකෙන් පුළුවන් ටච් කරන්න. දැන් මේ බලන්න දැන් මේකේ ඇවිල්ලා මේ ටච් කරන්න. මේවා කරන්න පුළුවන් මේකෙන්. හරි. හරිද? තව එකක් තමයි. දැන් සාමාන්‍යයෙන් මේක අනිත් පැත්තට කරකවලා අපිට පුළුවන් මේකෙන් ලියන්න. ඔව්. මහා වස්සයක් වෙනද බණ්ඩ යට. ඔව්. ලියන්න පුළුවන්. හරිද? ඊට අමතරව ටයි එකට මේක ගහ ගන්නත් පුළුවන්. ඊට අමතරව මෙතනින් ෆෝන් එක තියලා නිකන් තිබ්බහම මෙන්න මේ වගේ තේරුණාද? ළමයි කුට ඉගෙන ගන්නත්
ගොඩක් වටිනවා. අර ස්ටෑන්ඩ් එකක් සල්ලි දීලා ගන්න ඕනේ නේ. ඉතින් මගේ පුංචි තෑග්ගක්. ඔබ ඉදිරිපත් වුණ නිසා හොඳයි නේද මගේ channel එක? අවන් කොහම හොඳයි. හරි, thank you. ආදරේ යනවා. හරි. මගේ channel එක බලන්න. හා. හරි. අය අයබෝවන්. මම ටෝක් විත් චාන YouTube channel එකෙන්. මොකද නම ඔයාගේ? සුමිත්. සුමිත්. මොනවද කරන්නේ? මම තුන් මේවා තමයි කරන්නේ. මේසන් කියන්නේ ඔයාද මේක කරන්නේ නැත්නම් ඔයා වැඩ කරනවා? වැඩ කරනවා. වැඩ කරනවා. හරි. ප්‍රශ්නේ තමයි අයන්න කුරෙන් පටන් ගන්න පළතුරු පහක් කියන්න ඕන. පළතුරු පහ. අඹ අන්නාසි දෙකයි. ඇපල්. ඇපල් වෙන්න බෑ. ඈනේ. ආ ඈනේ. ඔව්. අඹ අන්නාසි. අඹ අන්නාසි දෙකක් ආවා. ඉගෙනේ. අලිගට පෙර ඔව්. අලිගට පෙර දෙකයි. තුනයි. තුනයි. අනෝද හතරයි ආ තව එකක් තියෙනවා පොල් බෑනේ අයන්න අයන්න බෑනේ බෑ බෑ ආ ඒ කියම්බ මොකද කතන්දරේ එන්නම නැ තව කවුද එන්නේ එනවද try කරලා බලන්න එන්නේ නැද්ද එන්නේ නැද්ද එන්න යන්න බලතර පහ නිකන් එන්න පොඩ්ඩක් මොන පෙන්නන්ද? මොනු බෑ. ආ. වාඩි පුළන්ද? ඈ බෑ. මොකද කියන්නේ? ආ මට එන්නෙම නැහැ කණිත් එක. අඹ ආවා. අන්නාසි දෙකයි. එතකොට තව මොකද කිව්වා? අලිගට පෙර 3යි. එතකොට අනෝද 4ක් කිව්වා. ඔව්. පහ. තව එක පළතුරක් තිබ්බනම් හරි. හරි නෑ. හ්ම්. මුලා වෙන්නේ ඈ මුලා වටන වැඩක් ඇයන්නේ බෑ ඇයන්නේ බෑ ඇපලුත් නෑනේ අලි පෙර බෑ නේද නෑනේ මම ටෝක් විත් චාන YouTube channel එකෙන් දැනුම වර්ධනය කරන්න ප්‍රෝග්‍රෑම් එකක් කරනවා ඔයගෙන් පුංචි ප්‍රශ්නයක් අහනවා දන්නවනම් උත්තරේ කියන්න නැත්නම් මම කියලා දෙනවා එහෙමයි මොකද නම චන්ද්‍රකුමාරි චන්ද්‍රකුමාරි මොනවද කරන්නේ මං ගෙදරනිකා ගෙදරනිකා කියන්නේ හරි සාමාන්‍යයෙන් ඔයා කියන්න ඕන අයන්න කුරෙන් පටන් ගන්න පළතුරු පහක් කියන්න ඕන අන්නාසි 1යි අඹ 2යි අන්නාසි අඹ අලිපේර 3යි අනෝද 4යි තව එකයි ඕන අන්නාසි අන්නාසි කිව්වනේ අන්නාසි කිව්වා ඔව් අන්නාසි කිව්වා අඹ කිව්වා අනෝද කිව්වා අලිගිට පෙර කිව්වා තව එකයි ඕන අඹ කිව්වනේ ඔව් තව එකයි තියන්නේ එකද කල්පනා කරන්නේ අමාරුයි පොඩ්ඩක් විනාඩියක් දෙන්න. ආ හරි. ඔව්. ලේසි කරලා දෙන්න. චූටි පළතුරක් තියෙනවා. චූටි පළතුරක්. චූටි එක. සාමාන්‍යයෙන් පළතුරු කඩවල වල ගියාම ඉස්සරහම දකින්න තියෙනවා. ඒ මොකද්ද? චූටි පළතුරු මොකද්ද? චූටි පළතුරු. චූටි පළතුරු. හ්ම්. බෙහෙත් වලටත් ගන්නවා ඒක. බෙහෙත් වලටත් ගන්නවා. හ්ම්. බෙහෙත් නෙල්ලි නෙමෙයි. මොකද ඒක? ඒල්ලියෝ. බෑ. අමාරුයිනේ. පළතුරු කඩවල ඉස්සරහ තියෙනවා. තියෙනවා. සාමාන්‍යයෙන් කාලේට තියෙනවා නේ මල්ලි. වාට හිතුනේ මොකද්ද නිකන් බෙහෙත් වලට ගන්නවා කියවට පස්සේ හිතුනේ මන්නම් මට නම් හිතුනේ මේ මොනවාද මේ බෙහෙත් නෙලි කියලා බෙහෙත් නෙලි ඔව් බෙහෙත් නෙලි කියලා හිතුනේ නෑ ඉතින් අයන්නේ කියන එකක් නේ දැන් ඔයාලට ඕනේ ඔව් ඒකෙදි මම මේ කල්පනා කරේ චුට්ටක් බෙහෙත් නෙලි තමයි බෙහෙත් නෙලි හ්ම් බෙහෙත් නෙලි කොහොමද එන්නේ සාමාන්‍යයෙන් බෙහෙත් වලට ගන්න නිසා අපි බෙහෙත් නෙලි කියලා කියනවා ඔව් නෙලි කියන්නේ දෙමළ වචනයක් ආ අපි අපේ සිංහලයා ආ නෙල්ලි කියන වචනේ තාමත් දෙමළින් පාවිච්චි කරන්නේ. නෙල්ලි වලට අපි කියන්නේ බෙහෙත් නෙල්ලි වලට අපි කියන්නේ සිංහල නම තමයි අතැඹුල. අතැඹුල.
හොඳයි නේද වැඩසටහන හොඳයි මොනවද හිතන්නේ ඔයාට මේ අනේ ඉතන ගොඩක් සතුටු ඉතින් ඔයාලා මේ වගේ වැඩසටහන් කරන්න යන එක අපටත් ඒක දැනගන්න ලැබුණක ලොකු මේවයි කා අනිවාර්යයෙන්ම මල්ලි මම ඔයාට පුංචි ටෑග් එකක් දෙනවා ගොඩක් ස්තුතියි සර් මගේ channel එක බලන්න දිගටම හරි thank you යනවා හරි බස්ස ගෙනගම් පොඩි ප්‍රශ්නයක් අහනවා මොකද නම ඔයාගේ මම පියරත්න අයන්න කුරෙන් පටන් ගන්න පළතුරු පහක් කියන්න ඕන අන්නාසි එකයි අඹ දෙකයි ඇපල් තුන නෑ ඇපල් වෙන්න බෑ ඇපල් වෙන්න බෑ අයන්නනේ ඒ සිංගල නමකුත් නෙමෙයි ඔව් අන්නාසි අඹ බාර ගන්නවා තව තුනක් ඕන මිල මතක් වෙන්නේ නැහැ වෙලාවට ඔව් මාටි උදව් කරන්නද ඔව් තා අන්නාසි අඹ එතකොට සතෙක් ගිනමක් හැදිලා තව නමක් තියෙනවා සාමාන්‍යයෙන් සීතල ප්‍රදේශවල හැදෙනවා අයන්න කුරෙන් පටන් ගන්න පළතුරක් මොකද්ද අලි පෙර කියලා හැදෙනවා අලි පෙර හරි තුනයි හරි හතරවෙනි එක සාමාන්‍ය කටු ඒවත් තියෙනවා 90ද ආ හතරයි පස්වෙනි එක චූටියට තියෙනවා කොළපාටට තියෙනවා ඇපල් ගන්න බෑ ඔව් කොළපාටට තියෙනවා චූටියට තියෙනවා පස්වෙනි වලතුර මං වට උදව් කරනවා මේ නෑ දෙන්න මතක් වෙන්නේ නෑ මේලා සාමාන්‍ය පළතුරු කඩවල ඉස්සරහම තියෙනවා පේන්න සමහර කඩවල කිරලා දෙනවා සමහර කඩවල ගණන් කරලා දෙනවා 1 2 3 කියලා මතක් වෙන්නේ නෑ මොකද හිතන්නේ මගේ channel එක ගැන channel එක හොඳයි කියලා හිතනවා හොඳයි නේද දැනුම වර්ධනය කරන්න විනෝද වෙන්න නේද හොඳයි මේ මගේ පුංචි tag එක ඉතින් පස්වෙනි පළතුර තමයි අදමයි අපි ගත්තානේ මම දැනගත්තා ඒක ලොකු දෙයක් නේ ලොකු දෙයක් thank you යනවා අයන්න කුරෙන් පටන් ගන්න පළතුරු පහක් කියන්න ඕන පුළුවන් කියන්න ඔව් පුළුවන් ඉතින් අනෝද කියාගේ අන්නාසි කියාගේ දෙකයි අලි පෙර ඇපල් ඇපල් වෙන්න බෑ ඒ අයන්නනේ අයන්නේ අනෝදා හතරයි පහ අන්නාසි කිව්වා අලි පෙර කිව්වා අඹ කිව්වා අනෝදා කිව්වා ඔව් ඉතින් පස්වෙනි එක මොකද්ද පස්වෙනි එක ඇති පොඩයි නෝ කවුද අනේ සිංහල භාෂාවේ අයන්නේ භාෂාව වුණාට අයන්නේ තියෙන්නේ බෑනේ ඔව් අමාරුයි නේද? ඔව්. මොකද නම ඔයාගේ? මම බණ්ඩාර. කඩේ කරන්නේ නේ? උදේනි බණ්ඩාර. හරි. ඉස්කෝල ළමයි ඉන්නවද ගෙදර? අම්මේ 4 දිනක් ඉන්නවා. ආ 4 දිනක් ඉන්නවා. මං ඔයාට පුංචි ටෑග් එකක් දෙනවා. හ්ම්. හරිද? හ්ම්. ඉතින් ඕක එක්කෙනෙකුට විතරයි පාවිච්චි කරන්න පුළුවන්. ඔව්. කමක් නැහැ මල්ලි. අනිත් එකක් දෙන්න මල්ලි. නෑ ඕකෙන් පෑන තුනක් දෙ 4 දිනක් ඉන්නවද? 4 දිනක්. ආ මේ ගෙදර ඉන්න ඉස්කෝල ළමයි 3 දෙනාට. ඔව්. හරිද? ඔව්. විශේෂයෙන්ම ෆෝන් එකකින් ඉගෙන ගන්න කෙනෙක් ඉන්නවා නම් මේ ස්මාර්ට් පෑනක්. ඔව් මේකෙන් දන්නවද මොකද්ද කරන්න පුළුවන් කියලා? නෑ. දන්නේ. ඕකේ කරන්න පුළුවන්. Thank you. පාවිච්චි කරන්න. මගේ channel එක දිගටම බලන්න. ඉතින් පස්සේනේ පළතුරු මොකද්ද කියලා කියන්න ඕනේ දැන්. පස්සේ අයන්නේ. අන්නාසි. එකයි. අලි පෙර. දෙකයි. ඇඹුල් ලොඩන්. ඒ ඇඹුල් වෙන්න බෑ. ආ. අයන්න නෙමෙයි අයන්න. අයන්න. අන්නාසි අඹ කිව්වා. තව තුනක් ඕන. අන්නාසි අඹ. මම උදව් කරන්නද ඔයාලට? සාමාන්‍යයෙන් අර නිකන් සතෙක්ගේ නමක් හැදිලා කොළපාට ලොකු ගෙඩි දිනනවා. ජූස් හදලා හැමෝම ආ 7-3යි. තව උදව් කරන්නම්. ඊට පස්සේ නිකන් අර චූටි ගිඩි ගෙඩි වගේ නිකන් අර ඇවිල්ලා තියෙන නිකන් අර ගෙවල් වලත් තියෙනවා කටු වලින් කටු කියලාත් පටන් අරගෙන කියනවා ඒ ගෙඩියට. අනෝදා 14යි. එතකොට තව උදව් කරන්න මාට. උදව් දීලා මහනවනේ. ඔව්. එතකොට හතරක් කිව්වා. තව එකයි ඕන. එතකොට පස්වෙනි එක තමයි සාමාන්‍යයෙන් අර චූටි ගෙඩි තියෙනවා බෙහෙත් වලට ගන්නවා කොළ පාටයි. කිරලක් දෙනවා ගණන් කරලක් දෙනවා කඩවල වල. ඔන්න කොච්චර උදව් කරාද මම. එන්නේ නැනේ. කුලියට කාමරයක් කරා තනියම වාඩි වෙලා කල්පනා කරන්න ඕනේ නේ.
මොකද්ද නම ඔයාගේ? නිමේෂා. නිමේෂා. නිමේෂා මිස් මේකයි. පොඩි ප්‍රශ්නයක් අහන්නේ. අයන් නකුරෙන් පටන් ගන්න පළතුරු වර්ග පහක් කිව්වොත් මම ඔයාට වටිනා තෑග්ගක් දෙනවා. අම්බ අන්නාසි. දෙකයි. අලිපේර. තුනයි. අම්බ අන්නාසි අලිපේර තුනයි. ඇපල් වෙන්න බෑ. ඒ ඈයන්නනේ. අනෝදා. අනෝදා හතරයි. ආ. තව එකක් තියෙනවා. මෙන්න. එන්න. එන්න විනාඩියට එන්න දැනුම වර්ධනය කරන්න. එන්න එන්න එන්න. එන්න. එන්න එන්න වෙලාව නැහැ මට මේ මේක ඉවර කරන්න ඕනේ. පොඩි දෑයක් ගන්න එන්න. එන්නකෝ. එන්නකෝ. අයන්න කුරෙන් පටන් ගන්න පළතුරු වර්ග පහක් කියන්න ඕන. අඹ 1යි. අන්නාසි 2යි. අනෝදා 3යි. අය මොනවද? වමනද කිව්වේ අඹ අන්නාසි අනෝදා අලිපේර. අන්න අලිපේර 4යි. ඔව්. එතකොට තව එකක් තියෙනවා. තව එකක් තියෙනවා. මතක් කරන්න මතක් කරන්න. කවුද කියන්නේ? අර කටුකොඩු තියෙනවා. කටුකොඩු තියෙන්නේ. ඉතින් ඒක තමයි අනෝදා. ඒක කිව්වනේ. ඒ වතුරියන් නෙමෙයි. ඩූරියන් නෙමෙයි. ඔයාගේ නම මොකද්ද? හෂින්. මොනවද කරන්නේ? මුකුත් නැහැ. නිකන් ඉන්නේ. වාට පුළුවන්ද? අඹ අන්නාසි අලිපේර අනෝදා කිව්වා. දැන් පස්වෙනි එක කෝ? මතක නැහැනේ. මතක නැහැ. මොකද්ද අර කිව්වට ගෙඩි වගේ තියෙනවා. චූටි චූටි ගෙඩි තමයි. කොළ පාට චූටි චූටි ගෙඩි. මතක නැහැ මිරම්. ඒක කිරලක් දෙනවා. ගණන් කරලක් දෙනවා. ඔයත් කාලා තිනවා. චූටි ගෙඩි වගේක්ලු. බෙහෙත් වලටත් ගන්නවා ඒක. සාමාන්‍යයෙන් පළතුරු කඩේකට ගියාම ඒ කාලෙට ඇවිල්ලා සාමාන්‍යයෙන් ඔය ඉස්සරහ තියලා තිනවා. ගොඩක් තිනවා. පුරවලා තියලෝ. කොළ පාටයි. අර මේව මොනවද මේ තාත්තගේ ගේන්නේ? අන්න තාත්තා ගේනවලු. මොකද මතක නැහැ. බෙහෙත් නෙල්ලි. බෙහෙත් නෙල්ලි. ඔව්. ඉතින් ඒක මේ ආයන් නෙල්ලි නේද? ඉතින් බෙහෙත් නෙල්ලි කියන්නේ සිංහල වචනයක්ද දෙමළ වචනයක්ද? බෙහෙත් නෙල්ලි යන්නේ ඒකන මන්නේ තාත්ති කියන්නේ. නෙල්ලි කියලා කියන්නේ දෙමළ වචනයක්. ඒක බෙහෙත් වලට ගන්න නිසා බෙහෙත් නෙල්ලි කියලා කියනවා අපි. හරිද? සිංහලෙන් මොනවද කියන්නේ? ආයන්ෙන් පටන් ගන්න. මොනවද හිතන්නේ මගේ channel එක ගැන? මගේ වැඩසටහන කොහමද? වැඩක් හොඳයි. මොකක්ද ඔයා? හොඳයි. මම Talk with Chanu කියලා මේ YouTube එකේ channel එකක් කරනවා. මගේ channel එක බලන්න. බලනවද? නෑ. ඇත්තටම? ආ. හරි බලන්න දිගටම. හරි අපි යනවා. හරි. හරි හරි. හරි. එහෙනම් ළමයි මේ වැඩසටහනේ ඔයාලා විනෝද වෙන්න ඇති. ඒ වගේම දැනුම වර්ධනය කරන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඔයාලගේ අදහස් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකේ මට කියන්න. එහෙනම් තවත් ලස්සන ප්‍රෝග්‍රෑම් එකක් ඉක්මනට අරගෙන අපි හම්බෙමු. සියලු දෙනාටම ආයුබෝවන්. සුබ දවසක්. බුදු සරණයි. සයිනින් ඔෆ්.